ආයුබෝවන් කරලා පිළිගන්නවා PB නායක ඉන්සිඩර් YouTube channel එකට. ඉතින් මම කට්ටියට දැන් සති දෙකක විතර ගණන් ගෙනව වීඩියෝ එකක් කිව්වා. අනිවාර්යෙන් ඊළඟට මම මගේ YouTube channel එක වෙනුවෙන් මගේ වීඩියෝස් වලට හදපු app එක ගැන ඔය කට්ටියට වීඩියෝ එකක් ගේනවා කියලා. ඉතින් මේ වීඩියෝ එක මම අද ඔය කට්ටියට ගෙනල්ලා තියෙනවා. ඔයාලට මෙතන පේන ඇති PB ekanayake කියලා app එකක් තියෙනවා. ඉතින් මේක මම තාම Play Store එකට ඇඩ් කරලා නැහැ. මොකද මට මේක Play Store එකට ඇඩ් කරන්න $25 ගෙවීමක් සිදු කරන්න වෙනවා. මට ඒ තරම් සල්ලියක් නැති නිසා ඉතින් මේ මම Play Store එකට ඇඩ් කරලා නැහැ. මම ඒක තාම Google එකේ තමයි තියෙන්නේ. ඉතින් ඕන කෙනෙක් ඉන්නවා නම් ඉතින් ඔය කට්ටියට පුළුවන් මට මැසේජ් එකක් දාන්න. මගේ WhatsApp නම්බර එක පහළ description එකෙන්ම දානවා. ඒකට මැසේජ් එකක් දාලා ඔයාලට පුළුවන් ඒ app එකේ APK ෆයිල් එක මම ඉල්ල ගන්න. ඉතින් මම ඉතින් කියන්නම් දැන් මේ app එකේ මොකද්ද තියෙන විශේෂත්වය කියලා. ඉතින් නැත්නම් කට්ටිය බලන තියෙන YouTube එකේ වීඩියෝ බලන එක මේකේ තියෙන විශේෂත්වය මොකද්ද කියලා. එහෙනම් වැඩි කතා නැතුව එහෙනම් යමු. අද මේ මගේ channel එක වෙනුවෙන් හදලා තියෙන මේ app එක ගැන ඔය කට්ටම සේරම විස්තර ටික අද මම කියලා දෙන්නම්. හොඳයි එහෙනම් වැඩි කතා නැතුව අද යමු අපේ මේ වීඩියෝ එකට. හොඳයි යාළුවනේ, මේ විදිහට අපි දැන් app එක open කරගමු. මේ app එක MB 3 ගානක app එකක්. ගොඩක් ලේසියෙන් install කරගන්න පුළුවන් APK package එක දාගත්ත පස්සේ. ඔය මේ විදිහට තමයි අපිට app එක open කරපුවම බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේකේ තියෙනවා මගේ channel එකේ මම මේ වෙනකම් දාලා තියෙන වීඩියෝ සේරම. ඉතින් සමහරක් කට්ටිය ඉන්නවා නිතරම YouTube එකට යන්නේ නැති කට්ටිය. ඉතින් ඒ කට්ටියට පුළුවන් මේකෙන් මගේ channel එකට ඇවිල්ලා මගේ වීඩියෝස් බලන්න. ඉතින් මේකේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. වෙනම data කැපීමක් සිද්ධ වෙන්නේ නැහැ. මේක මේ app එක සම්පූර්ණයෙන්ම free තියෙන්නේ. මේ විදිහට එක වීඩියෝ එකක් ටච් කරු ගමන් ඒ වීඩියෝ එකට යනවා. එතකොට ඒ වීඩියෝ එකේ thumbnail එක, ඒකේ title එක වගේම ඒකේ description එකේ තියෙන හැම දෙයක්ම ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන්. ඊළඟට ඒකත් එක්කම තියෙන similar videos ටික එකට relate වෙලා තියෙන අනෙක් හැම වීඩියෝ එකක්ම මේ channel එකේ මේ app එකෙන් කට්ටියට බලා ගන්න පුළුවන්. ඉතින් YouTube එකට ගිහිල්ලා මගේ channel එක search කරලා videos එකක් හොයනවට වඩා ඔය කට්ටියට ලේසියෙන් පුළුවන් මේකෙදි මගේ වීඩියෝ එකක් හොයන්න. ඒ කියන්නේ channel එක search කරන්න ඕනේ නැහැ. ඒකම මගේ app එකට ගිහලා ඔය කට්ටියට පුළුවන් මේකෙන් මගේ videos හොයන්න. ඉතින් ඕක තමයි මේ app එකේ තියෙන පහසුව. ඉතින් YouTube එකට ගිහිල්ලා videos හොයනවට වඩා මේ app එක open කරලා මේකෙන් වීඩියෝ එකක් බලන එක ඔය කට්ටියට අරකට වඩා පොඩ්ඩක් ඉක්මනින් වගේ වීඩියෝස් බලන්න හැකියාවක් තියෙන එක තමයි මේකේ විශේෂත්වය. ඉතින් මේක ගැන ඔච්චර ඉතින් කියන්න තියෙන්නේ. මේ app එකේ link එක අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා මගේ WhatsApp නම්බර එක මම දානවා. ඒකට මැසේජ් එකක් දාන්න. ඔකට පුළුවන් මැසේජ් එකක් දාන්න app link කියලා. ඊට පස්සේ මම ඔකට APK ෆයිල් එක ඔකට දෙනවා. ඔකට තියෙන එක install කරගන්න. MB 5ක වගේ පොඩි ෆයිල් එකක් මේක. ලේසි install කරගන්න පුළුවන්. කිසිම වෛරස් එකක් එන්නෙත් නැහැ. කිසිම ප්‍රශ්නයක් වෙන්නෙත් නැහැ. හොඳයි එහෙනම් ඕක ගැන තමයි අද ඔය කට්ටියට මම කියන්න තිබ්බේ. channel එකට ටික දිගටම එකතු වෙලා ඉන්න. තවත් අලුත් වීඩියෝ එකකින් කට්ටිය හමු වෙන බලාපොරොත්තු හදට සමු ගන්නවා. හැමදාටම සුබ දවසක්.